ආයුබෝවන්, ඉතාලි ක්වීන් එක්ස්ප්‍රස් මාවී ගර්ල් වෙත ඔබව සාදරයෙන් පිළිගනිමු. ඔබගේ ගමන ආරක්ෂිත සහ සුවපහසු ගමනාන්තයක් බවට පත්කර ගැනීමට අප හා සම්බන්ධ වූ ඔබට ස්තුතියි. ඔබට යම් අවශ්‍යතාවයක් වෙතොත් කරුණාකර රියදුරු මහතා සහ රිය සහායක මහතා දැනුවත් කර ඔවුන්ගේ සහාය ලබා ගන්න. බස් රථය පිරිසිදුව තබා ගැනීම ඔබගේ යුතුකමක් සහ වගකීමකි. ඔබගේ ගමන් මළු බස් රථයේ අදාළ ස්ථානවල පමණක් තබන්න. බස් රථය තුළ ඇති සියලුම අමතර උපාංග ආරක්ෂා කර ගැනීමට වග බලා ගන්න. ආසන මත සිට ගැනීම, ආසන ඉරීම සහ අපවිත්‍ර කිරීමෙන් වළකින්න. තවද බස් රථය තුළ දුම් බීම, මත්පැන් පානය ඇතුළු සියලුම මත්ද්‍රව්‍ය භාවිතය තහනම් බව තරයේ මතක තබා ගන්න. අන් අයට හිරිහැරයක් නොවන පරිදි බස් රථය තුළදී හැසිරීමට වග බලා ගන්න. කෑම කඩදාසි, ප්ලාස්ටික් බෝතල් බස් රථය තුළ නොතබා නිසි පරිදි බැහැර කිරීමට කාරුණික වන්න. මෙය පොදු දේපළක් බැවින් එය රැක ගැනීමට ඔබටද යුතුකමක් පවතී. ඔබගේ විශේෂ චාරිකා, වන්දනා චාරිකා, අධ්‍යාපන චාරිකා ඇතුළු සියලුම චාරිකා සඳහා අපව සම්බන්ධ කරගන්න. තවදුරටත් අප හා සම්බන්ධ තොරතුරු දැන ගැනීමට 077 97 28 612 072 371 80 85 යන දුරකථන අංක ඔස්සේ අපව සම්බන්ධ කරගන්න. සුව පහසු ගමනක් සඳහා ඉතාලි ක්වීන් එක්ස්ප්‍රස් මාවී ගර්ල් තෝරාගත් ඔබට ස්තුතියි. ඔබගේ ගමන සාර්ථක විනෝදකාමී ගමනක් වේවායි අපි ප්‍රාර්ථනා කරන්නෙමු. ඉතාලි ක්වීන් එක්ස්ප්‍රස් මාවී ගර්ල්, නියාගම තල්ගස්වල. ස්තුතියි.